සමහර එක්ස්පර්ට්ලා දාලා තිබුණා මේ මෙන්න මේ වගේ පඳුරු හතරක් තුනක් වගේ තියෙද්දිත් මල් ඇවිල්ලා. ඉතින් එයාලා ඉඟුරු වගාව වීඩියෝ දානවා ඒගොල්ලෝ එහෙම. ඉතින් බලන්න ඒ කියන්නේ තුනක් හතරක් කියන පඳුරු කියන්නේ ඒක සාරවත් පඳුරක් නෙමෙයි මේ මං හිතන විදියට. දැන් මේකේ බලන්න මාස 4ට තියෙන පඳුරු ගාන ඕගොල්ලොම ගෙනල්ලා බලන්න. මාස 4ක් නෑ, නොවැම්බර් 18 වෙන්න ඕනේ මාස 4ක් වෙන්න තවන් දාපු දවස් ඉඳලා. ඒ කියන්නේ මාස 3කටත් අඩුයි. මාස දෙකහමාරක් වගේ මේකට. ඉතින් පුදුමත් හිතෙනවනේ. ඉතින් ඔය දැන් මේකට පස් ලං කරන්න වෙලා තියෙනවා. පේනවනේ. ඉතින් දෙකක් තුනක් ඇවිල්ලා මල් එනවා කියන්නේ ඒ පඳුර සාර්ථක නෑ. ඒ කියන්නේ ඒකේ කාල සීමාව එතන ඉවරයි. ඒ කියන්නේ පුංචි අල ප්‍රමාණයක් තමයි අපිට ලබා ගන්න පුළුවන්. හැම පඳුරක්ම ඒ ගාන තියෙනවා. ඈ.